අද 2019 සැප්තැම්බර් 7 සෙනසුරාදා සිරස්තල තමා ජනාධිපතිවරණයට ඉදිරිපත් වනවා අගමැති එචාප ජේෂ්ඨයින්ට කියයි. අපේක්ෂක සටන අත් නොහරින බවට සජිත්ගෙන් ප්‍රකාශයක්. සියලු ජනකොටස් වලින් ත්‍රස්තවාදය වෙන් කරනවා. ජනපති අපේක්ෂක ගෝඨාභය අවධාරණය කරයි. ඉන්දීය සඳතරණ මෙහෙයුම අසාර්ථක වේ. 36 හැවිරිදි ලසිත් මාලිංග ක්‍රිකට් ඉතිහාසය අලුත් කරයි. සිර කරුණ රත්නා from Studio 24 in Colombo. අයිබෝවන් ඔබ එක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමකයි. එළඹෙන ජනාධිපතිවරණයට තමා ඉදිරිපත් වීමට අපේක්ෂා කරන බව ග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා එක්සත් ජාතික පක්ෂයේ ජ්‍යෙෂ්ඨයින් වෙත ප්‍රකාශ කර තිබෙනවා. පක්ෂයේ ජ්‍යෙෂ්ඨයින් සමග ඊයේ අරලියගහ මන්දිරයේ පැවති සාකච්ඡාවේදී අග්‍රාමාත්‍යවරයා සිය තීරණය දැනුම් දී ඇති බවයි වාර්තා වන්නේ. එක්සත් ජාතික පක්ෂ ජ්‍යෙෂ්ඨයින් 11 දෙනෙකු සමග ඊයේ පැවති සාකච්ඡාවේදී රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කරද්දී එක්සත් ජාතික පක්ෂයේ සහ එක්සත් ජාතික පෙරමුණේ නායකයා ලෙස එළඹෙන ජනාධිපතිවරණයට තමා ඉදිරිපත් වීමට අපේක්ෂා කරන බවයි. එමෙන්ම සඳහා ඉදිරිපත් වීමට තමන්ට අයිතියක් ඇති බවත් අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කර තිබෙනවා. තමා ජනාධිපතිවරණයට ඉදිරිපත් වීම සම්බන්ධයෙන් පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ බහුතරයකගේ දෙකගත්වය පළ කර ඇති බවද රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ පක්ෂයේ ජ්‍යෙෂ්ඨයින් සමග පැවති සාකච්ඡාවේදී ප්‍රකාශ කර ඇති බවයි වාර්තා වන්නේ. ජනාධිපතිවරණ අපේක්ෂකයා ලෙස තමාගේ රැස්වීම මාලාව හම්බන්තොටින් ආරම්භ කිරීමට සූදානම් බවෙහිදී ප්‍රකාශ කර ඇති රනිල් වික්‍රමසිංහ මහතා ජනාධිපතිවරණයට ඉදිරිපත් වීමේ තීරණය වෙනස් නොකරන බවද ප්‍රකාශ කර තිබෙනවා. මේ අතර අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා අතර හමුවක්ද පැවැත්වීමට නියමිතයි. එක්සත් ජාතික පක්ෂයේ ජ්‍යෙෂ්ඨයන් සමග ගරු අග්‍රාමාත්‍යතුමත් එක්ක අපි විශේෂ සාකච්ඡාවක් කරා. අපි කරපු ඒ අභ්‍යන්තර සාකච්ඡාවේදී ගරු අග්‍රාමාත්‍යතුමා කොහෙදීවත් එතන රනිල් වික්‍රමසිංහ මහත්මාව පක්ෂය ජනාධිපති අපේක්ෂකයා හැටියට නම් කරන්න කියලා කිසිම තැනක අපි සාකච්ඡා කරලා එකඟතාවයකට එතන ආවේ නැහැ. ඊයේ වෙනකොට මේ විවිධ මාධ්‍යවලට කවුරු හෝ පණිඩයක් දීලා තිබුණා නම් එහෙම තීරණයක් අරගෙන තියෙනවයි කියලා රනිල් වික්‍රමසිංහ මහත්මා අපේක්ෂකයා හැටියට තේරුවයි කියලා ඒක වැරදි. සජිත් ප්‍රේමදාස මහතා ජනාධිපති අපේක්ෂකයා කරන්න කියලා බහුතරයක්ම ඒ ඉල්ලීම කරනවා. අපි දේශපාලන පක්ෂයක් නේ. අපිත් මේකේ ජේෂ්ඨ මම ඒක උපනායක. ඉතින් අපි දාන්නේ ජයග්‍රහණය කරන්න පුළුවන් මිසක් නිකරුණේ එසේ මෙසේ කතාවලට නොවේ. මම හිතන වඩා සුදුසුයි සජිත් ප්‍රේමදාස මහත්මා ජනාධිපති අපේක්ෂා කළ යුතුයි කියලා අපි කල්පනා කරනවා. වැරදි සහගත අසත්‍ය ප්‍රචාරයක් කරලා තිබ්බා. රනිල් වික්‍රමසිංහ මහත්මයා අපේ ජනාධිපති අපේක්ෂක විදිහට තෝරාගත්තා කියලා. අපි එහෙම තීන්දුවක් කරෙත් නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්මයා එතනදී එහෙම ප්‍රකාශයක් කරෙත් නැහැ. ජේෂ්ඨ අයත් හිටියා, එතන කනිෂ්ඨ අයත් හිටියා. ඒකයි ප්‍රශ්නේ තිබ්බේ. සරත් ෆොන්සේකා මහත්මයා මොනවද කිව්වේ කියලා මම දන්නේ නැහැ. ඉගෙන එතුමයන් අහගන්න. ඒ පුද්ගලයින්ට අපිට කියන්න තියෙන්නේ ඉතින් දුරදිග බලලා වැඩ කරන්න වෙනවා. හිතුවක් ආරගමට එක එකයට ඕන විදිහට පක්ෂය නම්වා ගන්න හම්බ වෙන්නේ නැහැ. අගමැතිතුමා ප්‍රමුඛ සජිත් ප්‍රේමදාස වාදීන් සහ අපිත් හිටියා. ජනාධිපති ධූරයට රනිල් වික්‍රමසිංහ මහත්මයා ඉදිරිපත් වෙනවා කියන ස්ථාවරය ඉඳන් තමයි මේ සාකච්ඡා ඔක්කොම යන්නේ පක්ෂ නායකයා හැටියට. නමුත් සජිත් ප්‍රේමදාස මහත්තයාට අගමැති ධූරය දෙනවා එවැනි පොරොන්දුවක් දෙන කතාවක් කිසිසේත්ම සිද්ධ වුණේ නැහැ. එවැනි පොරොන්දුව දීම අපි අනුමත කරන්නේ නැහැ. සජිත් ප්‍රේමදාස පක්ෂයෙන් පොරොන්දු වෙලා නැහැ. එයා ජනාධිපති අපේක්ෂකයා කරනවා කියලා. එවනම් ඉතින් එක්සත් ජාතික පක්ෂයෙන් නෑ වෙනින් ක්‍රමයකින් ඉදිරිපත් වෙන්න වෙයි. ඉදිරියට තියු කකුල අස්සට ගන්න බැරි නම් දැන් ඉන්න තැන ඉන්න වෙයි. එතකොට එක්සත් ජාතික පක්ෂයේ තීරණයක් අරන් එයා පහු කරගෙන ඉස්සරහට යාවි. ඉතින් මේ කල්ලියේ කවුරු ජනාධිපති වෙස් මුණ දාගෙන ඉස්සරහට ආවත් ඒකේ වෙනසක් වෙන්නේ නැහැ. මෙතන ජනතාවට අවශ්‍යලා තියෙන වෙනසක්. ඒ වෙනස ඇති කරන්නට පුළුවන් වෙන්නේ ඉදිරියට එන රට හැදීමේ වැඩපිළිවෙලක් තියෙන නායකත්වයකට පමණයි. ඒ නායකත්වයේ තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයා. සියලුම සමීක්ෂණ වාර්තා සඳහන් කරන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමාට අපේක්ෂකත්වය ලබා දීම පමණක් නෙමෙයි ජයග්‍රහණයත් කරන්න පුළුවන් කියලා. ඔය මයික් එකක් දෙකක් හම්බුණාට පස්සේ කෑ ගහන අජිත් පී පෙරේරාලා ඒ අයව තීන්දුව තීරණ ගන්න තැනකටවත් යන්නේ නැහැ. ඔය කාට හරි බුරන්න ඕන වුණාම බුරන්න දාපු අය ඔය. ඉල්ලන්නේ ජනාධිපති අපේක්ෂකයා හැටියට රනිල් වික්‍රමසිංහ අගමැතිවරයා. ඒකට ජ්‍යෙෂ්ඨයෝ ඔක්කොම එකතු වෙලා තියෙනවා. දැන් වෙන්නේ සජිත් ප්‍රේමදාස නිසා ගෝලබාලයන්ට දංගෙඩියට බෙල්ල දෙන්න වෙනවා. මොකද දැන් සජිත් ප්‍රේමදාසට කිව්වොත් රනිල් වික්‍රමසිංහ මහත්තයා මමයි ජනාධිපති අපේක්ෂකයා, ඔයා තමයි අගමැති කිව්වම සජිත් මහත්තයා පුඩියක් ගහලා හොඳයි සර් කියලා දෙකට නැමිලා රනිල් මහත්තයාට ගෞරව කරලා මිනිහා එළියට. ඊට පස්සේ සජිත් පිලේ හිටපු උන්නහල ටිකට දෙයියන්ගෙම පිහිටයි.
තමා අපේක්ෂක සටන අත් නොහරින බව එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ අද පස්වරුවේ කොළඹ සුගතදාස ගෘහස්ස ක්‍රීඩාංගණයේදී පැවති උත්සවයකදී. එක්සත් ජාතික පක්ෂයෙන් පසුගිය පළාත් පාලන මැතිවරණයට තරඟ කළ අපේක්ෂකයන්ගේ නියෝජිත හමුවක් එම පක්ෂයේ නියෝජ්‍ය නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරු තුනට කොළඹ සුගතදාස ගෘහස්ස ක්‍රීඩාංගණයේදී ආරම්භ වුණා. එම හමුවට කැබිනට් අමාත්‍යවරුන් අතරින් වංජිත් බන්දෝ බණ්ඩාර, කබීර් හෂීම්, හරින් ප්‍රනාන්දු සහ චන්ද්‍රානි බණ්ඩාර යන අය පමණක් සහභාගී වී සිටියා. මෙහිදී සජිත් ප්‍රේමදාස මහතා ඉදිරි ජනාධිපතිවරණයේ එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකයා ලෙසට නම් කළ යුතු බවට වූ යෝජනාවක්ද එම පක්ෂයේ පළාත් පාලන මැතිවරණයට තරඟ කළ අපේක්ෂකයන් සහ මන්ත්‍රීවරුන් විසින් සම්මත කරගනු ලැබුවා. ගරු සජිත් ප්‍රේමදාස මහත්මයාගේ නාමය ජනාධිපතිතුමා සඳහා එක්සත් ජාතික පක්ෂ නියෝජනය කරන පළාත් පාලන මන්ත්‍රීවරුන් සහ පළාත් පාලන අපේක්ෂකයන් වන අපි මෙයින් යෝජනා කර සිටින්නෙමු. කැමැති අය සියලු දෙනා අත් ඔසවන්න. මෙවර ජනාධිපති සජිත් ප්‍රේමදාස වීම සක්කරයටවත් නවත්තන්න බෑ කියන එක අපි ඉතා පැහැදිලිව කියනවා. මං දැක්ක ඊයේ ප්‍රවෘත්ති ප්‍රකාශ වෙනවා ජනාධිපති අපේක්ෂක රනිල් වික්‍රමසිංහ මැතිතුමා වශයෙන් එතුමා සදාන් කරා කියලා නෑ. රනිල් වික්‍රමසිංහ මැතිතුමාටත් පුළුවන් එතුමාට අවශ්‍ය නම් ඒ වගේම අනිකුත් නායකයන්ට අවශ්‍ය නම් ප්‍රජාතන්ත්‍රවාදී ලෙස මම ඉදිරිපත් වෙනවා කියන ප්‍රකාශය කරලා කෘත්‍යාධිකාරී මණ්ඩලය සහ මන්ත්‍රී කණ්ඩායම කැඳවලා ඒ සම්බන්ධයෙන් ඡන්දයක් විමසලා එහිදී අපේක්ෂකය තෝරගන්න. ඒකට අපි විරුද්ධ නෑ. මේ රැස්වීම, මේ එකතු වීම අපේ පක්ෂෙම රැස්වීමක් කියලා මං කියන්න කැමතියි. මේ ජනතාව ඉල්ලන ඒ අපේක්ෂකයා නම් කරන්න එක්සත් ජාතික පක්ෂය හෙට අනිද්දාම සූදානම් වෙනවා. මේක තමයි යථාර්ථය. ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ පක්ෂ නායකත්වයෙන් ඉස්සර ගන්න එපා. අපේ පක්ෂේ නායකයා අපි සියලු දෙනාම එකතු කරගෙන තමයි මේ ගමන යන්න ඕනේ. අපි ඔක්කොම එකතු වෙන්න ඕනේ. එහෙම නෙමෙයිද? එහෙම නෙමෙයිද? අපි එකතු වෙනවද? අන්න ඒක තමයි ඇත්ත. පක්ෂේ ෆාම් කෝඩ් මන්දිරේ එක්සත් ජාතික පක්ෂේ ඊයේ දවසට වසර 73ක් ගත වෙනවා ගරු දෙමව්පිය. අඩම ගානේ 73 සමරන කොට පිරිතක්වත් කියන්න බැරි වෙච්ච පක්ෂේ සමහර උදවියට අද පළාත් පාලන නියෝජිතවරු පක්ෂේ අනාගතය බාර දෙන්න සුගතදාස රුවස්ස ක්‍රීඩාංගණයට ආපයගෙන මම ඉතාම සතුටු වෙනවා ගරු සභාපතිතුමනි. මම දැකලා තියෙනවා සයි ප්‍රේමදාස මැතිතුමා වැඩ කරන හැටි. බුදු අම්මෝ ළඟ වැඩ කරන්නවත් හම් වුණොත් එහෙම ඉවරයි. ආයෙත් ඇත්තම වැඩම තමයි ඕනේ. මට මේ අස්සද්ද මහත්මයා කියන්න සජිත් ඕනද? සජිත් ඕනද? ඇහුණද දන්නේ නැහැ කාට කාටත්. මම ඉල්ලීමක් කරා සජිත් මහත්මයාට අපිට ප්‍රශ්නයක් නැහැ. ඉස්සරහට තිබ්බ අඩිය කිසිසේකින් පස්සට අදින්නේ නැහැ. නෑ නෑමයි කියන එක ඔබතුමාට වරන්තුෙන් කියනවා. කු විශ්වාසයක් තියෙනවා මේකත් රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ගේමක්ද කියලා. මොකද එතුමා දන්නවා එතුමා ඉල්ලන්නේ නැහැ. එතුමා මන් දන්නා ඉල්ලන්නේ නැහැ. එතුමා මෙහෙම කරනකොට සජිත් මහත්තයා තව පිම්බෙනවා. ඈ මට හිතෙනවා රනිල් ලොක්ක ඩීල් එකක් දාලා දැන්නේ සජිත් ප්‍රේමදාස මහත්තයාත් එක්ක. හිටපන් හිටපන් මම දැන් ඵලයන් කියලා. දැන් අදත් යවනවා එක එක කට කතාවල්. හෙට අගමැති වෙනවා, අනිද්දා අගමැති වෙනවා, ඉන් අනිද්දා අගමැති වෙනවයි කියලා. මම එකක් කියන්න කැමතියි. පස්සා දොරෙන් අගමැතිකම් ගන්නට තරම් මම දේශපාලන අවජාතකෙක් නොවේ කියන එක මේ අවස්ථාවේ කියන්න කැමතියි. මම යන්න ඕන තැනට යන්නේ ජනතාවගේ කරපිටින් කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්නට ඕන. හැබැයි ඉහළම තලයට ගියන් පස්සේ ඔබලාට මාව නුවර රජකෙදරදී හමු වෙන්න බෑ. නුවරඑළිය රජකෙදරදී මාව හොයා ගන්නටවත් බෑ. කොළඹ ජනාධිපති මන්දිරේ පැත්ත පළාතකවත් මම යන්නේ නැහැ. මම ඉන්නේ මහපාරේ ඔබලත් සමග. ඒ වගේම මා කැටුවෙන්නේ එක්සත් ජාතික පක්ෂයේ අගමැතිවරයෙක් සමගයි කියන එකත් මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්නට ඕන. මට ඇහුණා කීප දෙනෙක් මට කියනවා අඩිය පස්සට ගන්න ලිපයි කියලා. මිත්‍රවරුනි 71 වතාවක් මට අගමැතිකම බන්දේසීක තියලා ලබා දෙන්නට තිබියදී මම ප්‍රතික්ෂේප කළා. ඒ වෙන මොනවත් නිසා නෙවෙයි, මම මගේ නායකයාට තිබෙන පක්ෂයට තිබෙන ගරුත්වේ නිසා. ඉතින් මම දන්නේ තව කොච්චර තටමයිද කියලා. කොච්චර තැටමුවත් කොච්චර පස්සට දැම්මත් මේ තීන්දු තීරණ ගන්න එක දෙයක් මං කියන්න කැමතියි. සජිත් ප්‍රේමදාස අඩියක් නෙවෙයි මිලිමීටරයක්වත් පස්සට තියන්නේ නැහැ කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා.
සාමාන්‍ය ජනතාවගෙන් ත්‍රස්තවාදීන් වෙන් කර යලි සියලු ජනකොටස් වලට සමගියෙන් ජීවත් විය හැකි රටක් නිර්මාණය කරන බව ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. අවිසාවිල ප්‍රදේශයේ පැවති මහජන එක්සත් පෙරමුණේ සමුලුවක් අමතමින් ඔහු වැඩිදුරටත් පැවසුවේ විකුණා දමා ඇති රාජ්‍ය සම්පත් යලි රජයට පවරා ගැනීමටද කටයුතු කරන බවයි. මහජන එක්සත් පෙරමුණ අද පක්ෂ සමුලුව කැඳවමින් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජනාධිපති දුර අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාට සහාය පළ කළා. අවිස්සාවේල්ලේ පැවති මෙම සමුළුවේදී මහජන එක්සත් පෙරමුණේ යෝජනාවලියක්ද ගෝඨාභය රාජපක්ෂ මහතාට ඉදිරිපත් කෙරුණා. ඔබට ජනපතිවරණී මහා ජයග්‍රහණය මාතෘ භූමිය ප්‍රතිබිම්බ මේ අවසාන අවස්ථාවේ ජයග්‍රහණය ගෙනෙන්නට අලුත් ආණ්ඩුව පනාගතේ ගොඩනගෙන මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් ගොඩනගෙන ඒ ආණ්ඩුව ගොඩනගන්නට අපි සමගයේ සත්‍ය සහයෝගය ප්‍රකාශ කරමු. මහින්ද රාජපක්ෂ රජය කවදාක්වත් ආර්ථික මරණස්ථාන වලින් වැදගත් වරායවල් ගුවන් තොටුපළවල් අන්සතු කළේ නැහැ. නමුත් අද තාමත්ම වැදගත් ආර්ථික මරණස්ථාන විදේශිකයන්ට යට වෙලා තියෙන බව අපි කවුරුත් දන්නවා. අද මේ ස්ථානයට රැස් වෙලා සිටින සියලුම ජාතික බලවේගවලින් ඉදිරියේදී ඇතිවන රජයක් හරහා අපිට අහිමි වුණු මේ සම්පත් අපේ පාලනයට ගත්නේ කෙසේද යන්න වෙනුවෙන් ක්‍රියාත්මක විය යුතුයි කියලයි මගේ අදහස. අපි මෙරට ජාතික ආරක්ෂාව තහවුරු කරනවා කිව්වම සමහර වෙලාවට විරුද්ධවාදී ජනතාව අතර විශේෂයෙන්ම තමිල සහ මුස්ලිම් ජනතාව අතර වැරදි මතයක් ගෙනියනවා. මේ සූදානම් වෙන්නේ ඔවුන්ගේ නිදහස නැති කරන්නට කියලා. නමුත් තමන්නාංශල දන්නවා අපි ත්‍රස්තවාදී අහිංසක ජනතාවගින් වෙන් කළා හඳුනා ගැනීමට හැකියාවක් තිබුණ කොටස. අපි මෙරට යුද්ධයක් බිහි කළාය නෙවෙයි. මොනවාගේ ත්‍රස්තවාදයක් බිහි කළාය නෙවෙයි. අපි ඒ ත්‍රස්තවාදය අවසන් කරපු අය. මෙරටේ සිටින සිංහල, දමිල, මුස්ලිම්, බර්ග කියන මේ සෑම ජාතියකටම තර්ජනයක්. ත්‍රස්තවාදය තුරන් කිරීමේ හරහා මේ සියලුම නිදහස් උන්ට ලැබෙන. මේ බව මේ සියලු ජනකොටසක්ම තේරුම් ගන්නට ඕන. ඉහෙල කියලා තියෙනවා මම එනවා කියලා නෑ. හැබැයි අනිත් දෙකේ කියලා නෑ නාම යා එන්නේ නැහැ කියලා. එයාත් ඉන්නවා නිකන්. හැබැයි දැන් රණින්ට නම් පොඩ්ඩක් හරි නායකත්වයේ පිටකොන්දක් තියෙනවායි කියලා මිනිහා පෙන්නලා දිනවා. දැන් අපි බලාගෙන ඉන්නම සජිත් පිටකොන්දක් තියෙනවද කියලා බලන්න. එයා කියපු එක කරයිද නැත්නම් ඔක්කොම බලලා දිනලා ආපහු රණින්ගේ උඩ උඩට නිකන්ද කියලා බලාගෙන ඉන්නවා. අපිට නම් මේ තුන්දෙනා එකට තියලා ගැහුවත් එකයි තනි තනියම ගැහුවත් එකයි අපිට පුළුවන් වුණ පරන්දන්න කියන එක. ජනාධිපති දුර අපේක්ෂකත්වය ලබා ගැනීමට පෙර හැකිනම් එල්පිටිය ප්‍රාදේශීය සභා මැතිවරණය ජයග්‍රහණය කර පෙන්වන්නේයි ඒකමද විපක්ෂය සජිත් ප්‍රේමදාස අමාත්‍යවරයාට අද අභියෝගයක් එල්ල කළා. අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී එක්සත් ජනතා නිදහස් සංධාන පාර්ලිමේන්තු මන්ත්‍රී පියල් නිශාන්ත මහතා මේ බව සඳහන් කළා. අපි අභියෝගයක් කරන පුළුවන් නම් ඔන්න පුංචි මැතිවරණයක් තියෙනවා. සජිත් ප්‍රේමදාස කියන්නේ දකුණේ නායකයෙක්. එතකොට දකුණේ නායකයට දකුණේ තියෙන පළාත් පාලන මැතිවරණයක් ජයග්‍රහණය කරන්න පුළුවන් වෙන්න ඕනේ. මේ රටම දිනන්න හදන කෙනාට අපි දෙන අභියෝගය තමයි එල්පිටිය ප්‍රාදේශ සභාව දිනලා පෙන්වන්න කියලා. මම දන්න රනිල් වික්‍රමසිංහ මහත්තයාට ඔක්සිජන් ඕනේ නැහැ. එතුමා අර්බුදයක් එන වෙලාවට යට යනවා. අර්බුදයට අනිත් කට්ටිය හති වැටෙනකොට එතුමා උඩ එනවා. හැබැයි එතුමා ඒකේ ඔළුවේ තියෙන ජනාධිපති වුණාම අගමැති නම් කරන්නේ එතුමා. එතකොට නම් ගන්න එක්කන ගෙදර යන්න ඕන. හරි. ඒ නිසා එතුමාගේ දාන් ඇදිල්ල ගේම ගිහිල්ලා අපි හොඳට පුරුදු. ඒ නිසා එතුමා සැලෙන කෙනෙක් නෙමෙයි මම දන්නේ. මට අදත් විශ්වාසයක් තියෙනවා අපේක්ෂකයා රනිල් වික්‍රමසිංහ තමයි කියන්නේ. රනිල් වික්‍රමසිංහ මහත්තයාට හොඳම තැන නැත්තම් විපක්ෂ නායකයෙක්. එතෙන් එතුමා සූදානම් වෙයි. යාපනය දිස්ත්‍රික්කයේ රැකියා උත්පාදන ආර්ථිකයක් බිහිකිරීම සඳහා රුපියල් මිලියන 100ක අරමුදලක් ඇති කරන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ අද පෙරවරුවේ යාපනය නගර ශාලාවට මුල්ගල තැබීමෙන් අනතුරුව පැවති ජන හමුවකදී.
මහනගර සහ බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශය විසින් ක්‍රියාත්මක කරන සුඛිත පුරවර සංවර්ධන ව්‍යාපෘතිය යටතේ ඉදි වූ යාපනයේ බස් නැවතුම්පළ සහ මුන්නේශ්වරන් මාර්ගයේ විවෘත කිරීම අද පෙරවරුවේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණි. මෙතර යාපනයේ නගර ශාලාවට මුල්ගල් තැබීමද අගමැතිවරයාගේ ප්‍රධානත්වයෙන් අද සිදු වූ අතර ඉන් අනතුරුව යාපනයේ නගර සභා පිටියේදී ජන හමුවක්ද පැවැත්වුණා. මේ සංවර්ධනය සමග දැන් අපි බලාපොරොත්තු වෙන්නේ යාපනයේ රැකියා බිහිකරන ආර්ථිකයක් ඇති කරන්න. තලාලේ ගුවන් තොටුපළ යාපනයේ ගුවන් තොටුපළ කියලා වැඩ කටයුතු කරන පළවෙනි ඉන්දියාවේ පස්සේ කලාපයෙන්ම ගුවන් යානා මෙහාට ගෙන්න. විශේෂයෙන්ම මේකෙන් සංචාරක ව්‍යාපාරය දියුණු වෙන්නේ. ඒ වගේම මේ ප්‍රදේශයේ ව්‍යාපාර ඇති කරන්න උදව් කරන්නටත් වෙනම අරමුදලක් අපි ඇති කරන්න යන්නේ. වර්ණ භවන් මන්ත්‍රීතුමා එවලම අපිට ගහුවා. අඩු ගානේ රුපියල් බිලියන 100ක්වත් එවන තේන්න ඕනේ. මෙතෙන්ට ඇවිල්ලා ව්‍යාපාර ඇති කළා මේ රැකියා ලබන දෙන්න. ඒකෙන් යාපනයේ අලුත් නඩා සිටවනවා කියලා මම කියන්න කැමතියි. පැවැත්මතුමනි මම ඔබට ආචාර කරනවා, ගරු කරනවා, සුබ පතනවා. ඊයේ පෙරේදා අපි මාධ්‍යයෙන් දැක්ක පරිදි ඔබත් තරගයට ඇතුළු වුණා කියලා අපිට ආරංචි. අපි දන්නේ නැහැ ඒක. ඔබත් තරගයට ඇතුළු වුණා නම් ප්‍රජාතන්ත්‍රවාදය තවරු වෙනවායි කියලා මට හිතෙන්නේ. මේ අතර මුදල් අමාත්‍ය මංගල සමරවීර මහතා යාපනයේ පැවැත්වෙන එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ප්‍රදර්ශනය අද පෙරවරුවේ නිරීක්ෂණය කිරීමෙන් අනතුරුව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ජනාධිපතිවරණයට ඉදිරිපත් වන බවට පළවන වාර්තා සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. අපේ අගමැතිතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමා එතුමාගේ යෝජනාවෙන් එවැගේම අපේ කථානායකතුමා කරු ජයසූරිය මැතිතුමාගේ ස්ථීරත්වයෙන් සජිත් ප්‍රේමදාස අනිවාර්යයෙන්ම මේ රටේ ඊළඟ ජනාධිපති අපේක්ෂකයා බවට පත් වෙලා නොවෙම්බර් මාසේ දෙසැම්බර් මාසේ මැතිවරණයෙන් පස්සේ ජනාධිපති වීම කාටවත් නවත්තන්නට බෑ මේ. යලි අනපේක්ෂිත ප්‍රහාරයක් ඉදිරි කාලය තුළදී එල්ලවීමට නියමිත බව බොදු බල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලුගඩත්තේ ඥානසාර හිමියන් පවසනවා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ ඇබිලිපිටියේ පැවති උත්සවයකට එක් වෙමින්. අපේ සැලැස්මක් තිබුණා ඒකවල ලංකාවේ පලාත්මේ ප්‍රහාර දීලා ඒ ආරම්භ කරන සම්බන්ධ ක්‍රියාවලිය වැඩි දියුණු කිරීම 2026 දී මෙයාට අනුව ඒ බව ප්‍රහාර මාලාවකින් නිවිත ඒක මේ කොළියන දුවාවක් සම්විධානයේ වාර්ත ගන්න පුළුවන් කියලා මේ අවිදියේ පිටේදී ඔහු ඉතාම සම්බන්ධය රැඳී ඉතින් බැරි වෙලාවක් හදිසි අනපේක්ෂිත ප්‍රහාරයක් දැක්වෙලෝ සාරාණි ප්‍රහාරය වගේ ප්‍රවයි තියෙනවා. එහෙම ගන්න නියමිත විශාල ප්‍රමාණයක් සල්ලි දෙනවා ලැබෙනවා. මෝටර් වත ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ පරිගණක දත්ත පද්ධතියට ඇතුළත් නොවූ මෝටර් වත 50,000කට ආසන්න සංඛ්‍යාවක් රට තුළ තිබෙන බව රාජ්‍ය ගිණුම්කාරක සභාවේ සභාපති ලසන්ත අලගියවන්න මහතා පවසනවා. මෝටර් රථ ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඊයේ රාජ්‍ය ගිණුම්කාරක සභාව වෙත කැඳවූ අවස්ථාවේදී මේ බව අනාවරණ වුණා. දැන්ට මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ තියෙන තොරතුරු පද්ධතිය කවද්ද මුලින්ම හඳුන්වා දුන්නේ? ඉතාලි මැදහරි විතරනවර තමයි. එතකොට 302 කාණ්ඩේ මොකද්ද මේ සිද්ධ වෙලා තියෙන්නේ? 302 කාණ්ඩේස දැන් පරිගණක ගත කරන්න ඉස්සර අතින් ලියලා රෙජිස්ටර් කරපුවා මේ. පරිගණක ගත කළා නෙමෙයි. එතකොට පසු කාලීන පරිගණක පද්ධතිය ස්ථාපිත කරාට පස්සේ මේවා පරිගණකයට ඇතුළත් කරලා තියෙනවා. මේ ඇතුළත් කරනකොට ඇතුළත් කරන් ලිපිගොනු තිබුණොත් ඇතුළත් කරනවා. එහෙම නැත්නම් විශේෂයෙන් කරන දේ තමයි පැවරුමක් සඳහා නැවත වාහන එනවා. කියන්නේ කවුරු හරි විකුණුවොත් වාහනේ. එතකොට මේ තොරතුරු පරිගණකේ නැහැ. ඒ නිසා ඇතුළත් කරන්න සිද්ධ වෙනවා. පසු කාලීනව ඇතුළත් කිරීම තමයි 302 වාහන වලට සිද්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම දැන් මෝටර් බයික් ගත්තොත් එහෙම දහස් ගණන් තියෙනවා තාම පරිගණකගත කරපු නැති. දිනපතා ඒවා එනවා මේ පරිගණකගත කරන්න. ඒ සියලුම වාහන ඉංග්‍රීසි අකුරු කාණ්ඩ නෙමෙයි ඊට කලින් වාහන. දැන් මේ 302 වාහනේ මේ වාහන 10 ගැන මොකද්ද වෙලා තියෙන දැන් ඔයාලගේ අනු? මේ වාහන 10 පරිගණකගත කරලා තියෙන්නේ අතින් රෙජිස්ටර් කරාට පස්සේ. හරි. දැන් කොහොමද දැන් මේ වාහන 10 ලිපිගොනු දැන් නැහැ කියලාද ඔයා කියන්නේ?
මාස හතකට කලින් පොලිසිය බාර දීලා තියෙනවා. දීපිකෝන නෙවෙයි ඇත්තටම 4013 හතරක් එකතු කරලා වාහන 100ක විතර මිටි බැනලා තිබුණා. ඒ කාලේ දැන් අද කාලේ විදිහට හිතන්න එපා කියන එක මම ඉල්ලන්නේ. ඒක තමයි. එතකොට ඒ ඒවා ගිහිල්ලා දාන්නවා. දැන් අපේ ගොඩනැගිල්ල දෙවෙනි ලෝක යුද්ධ කාලේ ආනෝ හොස්පිටල් එක හැටියට පාවිච්චි කරපු බිල්ඩින් එක. ඒක යටතට්ටුවේ තියෙන ලේකනාගාරය. ඒකට ගිහිල්ලා දානවා. දාලා මම දන්නේ දෙන්න නයි ඉන්නවා ඒක ඇතුලේ. මේ ලේකන පාරකරු යන්න කැමති නැහැ. ඒවා ඊට පස්සේ කාලෙකට විනාශ වෙන්න නැහැ. නයි දාලා ඇති ඔකට. නයි ඉන්නව නෙමෙයි නයි ඇති කරලා. මේ වාහන 10 දැන්ට විගණන කාධිපතිට වාර්තා වුණ වාහන 10. මේ වගේ තව කොහොමඩත් වාහන 50000ක් විතර තියෙනවා අපේ රටේ. අත්‍යක්ට අංක වලට ප්‍රාඩෝ ලියාපදිංචි කරපු එකක් නෑ අපිට ආවේ නැහැ සේවිමාස. මේ මගේ ළඟ තියෙනවා එකක්. මේක මේ කොරියාවේ හයිහොන්ඩායි වර්ගයේ වාහනයක් ලෑන්ඩ් රෝවර් එකක් හැටියට ලියාපදිංචි කරපු එකක්. මේක පරීක්ෂා කරන්න මේ කැලණිය ඕන කෙනෙක් දනොත් ප්‍රාඩෝ එක යටතේ තියෙනවා. බස්ටායිල පළාතේ ආණ්ඩුකාරවරයා සඳහා වාහනයක් ගෙන්වීමේදී භාවිතා කරපු වාහනයක් මේ නිව් කැටගරි එක යටතේ දාපෙක් ගැන මහින්දර පොලිසිය පරීක්ෂණයක් කරනවා. ඒක මේ FCID එකෙන් ප්‍රකාශයක් සටහන් කරගත් ඒක ලියාපදිංචි කිරීම තත්ත්වය නිව් තමයි සටහන් කරලා තියෙන්නේ. බස්ටායිල පළාත ආණ්ඩුකාර ලේකම්වරයාගේ අස්සනින් සෝම්සිරි කියන මැතිතුමාගේ අස්සනින් රජයේ වාහනයක් නිසා ඒක නිව් කියන කැටගරියට දාලා තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. ඒ ප්‍රශ්නේ තමයි දැන්ට තියෙන්නේ. උකුස්සා විශේෂාංගය දැන් බීගමු ප්‍රදේශයේ ස්ථාන දෙකක නීති විරෝධී ඖෂධ ජාවාරමක් පිළිබඳව තොරතුරු අපට අනාවරණ වුණා. ඒ අනුව කොළඹ ජාතික ඖෂධ නියාමන අධිකාරියේ ආහාර හා ඖෂධ පරීක්ෂකවරුන් සමග උකුස්සා මේගමුවට යන්නේ පොලිස් විශේෂ කාර්ය බලකායේ නිලධාරීන්ද සමගින්. මේගමුවේ පෙරියමුල්ල ප්‍රදේශයේ මෙම නිවස පරීක්ෂා කිරීමේදී අදාළ ජාවාරමේ තොරතුරු අනාවරණ කර ගැනීමට හැකි වනවා. කිසිදු ප්‍රමිතියකින් තොරව ඖෂධ තොගයක් අසුරා තිබුණේ මේ අයුරේ. පිළිකා සහ හෘදයාබාධ රෝගීන්ට ලබා දෙන මිල අධික ඖෂධ මෙහි ගබඩා කර තිබුණේ කිසිදු ප්‍රමිතියකින් තොරවයි. ඒ අතර අදිරුදිර පීඩන රෝගීන් භාවිත කරන ඖෂධ සහ දෙවැඩියා රෝගීන්ට ලබා දෙන ඖෂධ තොගයක්ද හමුවනවා. වැඩිදුරටත් සිදු කළ සුවබැලීමේදී අනාවරණ වුණේ මේ ඖෂධ වලින් බහුතරයක් මෙරට තුල ලියාපදිංචි ඖෂධ නොවන බවයි. මේක වට මේ දැන් මෙතන අනතුරුව උකුස්සා ආහාර හා ඖෂධ පරීක්ෂකවරුන් හා පොලිස් විශේෂ කාර්ය බලකායේ නිලධාරීන් සමග මේගමුවේ පිහිටි සැකකරුගේ අනෙක් නිවසද පරීක්ෂා කළා. එම නිවසෙන්ද පෙර අයුරින් මස්සුරා තිබූ ඖෂධ තොගයක් සුවාගත්තේ මේ අයුරින්. යුරෝපයේ නිෂ්පාදනය කරන ඖෂධවල ව්‍යාජ නිෂ්පාදන තොගයක්ද මෙහිදී සොයාගත්තා. මේ නිවාස දෙකේ තිබි සොයා ගන්නලද ඖෂධ තොගයේ වෙළඳපොළ වටිනාකම රුපියල් කෝටියකට අධික වනවා. ඖෂධ නියාමන අධිකාරිය පෙන්වා දෙන්නේ කිසිදු බලපත්‍රයක් නොමැතිව ගුවන් මගින් ගෙන්වා වෙළඳපොළට යොමු කරන මේ ඖෂධ ගබඩා කර ඇති ආකාරය මිනිස් සිරුරට දැඩි ලෙස බලපාන බවයි. රටට වින කරන මෙවැනි ජාවාරම් හසු කර ගැනීමට අද දෙරණ උකුස්සා ඉදිරියේදී සූදානම්. තවත් තොරතුරු මේ විරාමයෙන් අනතුරුව. හෝටලේ කසල මගදමා සල්ලිගත්තු පොලිස් නිලධාරියෙක්.